මගේ එකම සිහින මගේ කිරි කැටියව දැක ගන්න එකයි. එයාට ඕන හොඳම දේ මම එයාට දෙනවා. ඒ වෙනුවෙන් මාත් හොඳින්ම සූදානම් වෙන්න ඕනේ. දැන් මගේ කිරි කැටිය තමයි මගේ ජීවිතය. එයාගේ ආරක්ෂාව, සුව පහසුව තමයි මගේ සතුට. එයාගේ ජීවිතය ගොඩනගන්න එයාව නිතරම සතුටෙන් තියන්න ඕනේ. ෆාලිං ඔබේ බිලිඳාට සුමුදුලාවක් තනයි.